පින්වත් දරුවනි, ඕන තරම් හම්බ කරන්න පුළුවන් වෙයි අසාධාරණ කමින්. මතක තියාගන්න, අපිට පොඩි කාලේ ජීවත් වෙන්න තියෙන්නේ. මැරිච්ච ගමන් විපාක එනවා. මැරිච්ච ගමන් විපාක එනවා. මේ මනුස්ස ලෝකේ ආයුෂ පින්වත් දරුවනි පුංචි. අවම ආයුෂ තියෙන නිරේ ආයුෂ තමයි මනුස්ස අවුරුදු 90,000ක්. ඒ අපායේ එක දවසයි. එවැනි දවස් 30ක් මාසයයි, මාස 12ක් අවුරුද්දයි. අවුරුදු 500ක්. එක දවසක් අවුරුදු 90,000ක් වන අවුරුදු 500ක් ඒ නිරේ දුක් විඳින්න ඕන. ඊළඟ අපායේ ආයුෂ තමයි මනුස්ස අවුරුදු 3 කෝටි 60 ලක්ෂයක් ඒ නිරේ එක දවසයි. එවැනි දවස් 30ක් මාසයයි, මාස 12ක් අවුරුද්දයි, අවුරුදු 1000ක්. ඉතිරි අපායවල් ගැන ආයුෂ මා කියන්න ඕනේ නෑ. ඕකම ඇති. මෙතනද ඇති පින් තියෙන දරුවෝ. ඒ නිසා කල්පනා කරලා බලන්න, මේවට වැටුනොත් කවුරුත් නෑ. ගනින් ගනින් බං, ගනින් ගනින් බං කියලා උගුල්පත් දෙන අය කර්මයට වග කියන්න එන්නේ නෑ. තනියෙන් විඳවන්න වෙනවා. ඒ නිසා යම්කිසි රස්සාවක් කරන තැන හරියට කරන්න. හැබැයි ගොඩාක් දුක් විඳින්න වෙයි. හැබැයි හිතේ සැනසිල්ල තියෙනවා. අපි කවුරුත් ඇස් දෙක පියා ගන්න දවසක් එනවා. එක්තැන් වෙන දවසක් එනවා. එදාට මේවා පිටිපස්සෙන් එනවා දරුවනේ.